සුබ දවසක් පිළිගන්න. අදත් මගේ යාළුවෝ ඔයාලා මේක තුල ඉන්නේ සුරාජ් ඇකඩමි YouTube channel එකත් එක්ක. ඔයාලා තමයි subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන all bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න. ඔයාලා මේනකොට දන්නේ නැති අද අපි මොනවද කරන්න යන්නේ කියලා. හරියන අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකකින් බලමු කොහොමද මේ වැඩේ හරියටම කරගන්නේ කියලා. හරි යාළුවෝ අපිට ඉස්සර මේ වැඩේ කරගන්න පොඩි application download කරගන්න වෙනවා. පොඩි application එක download කරගන්න මම පහල description එකේ මේක දාලා තියන්නම් link එක. ඔයා ඒක ගිහින් download කරන්න. ඔයා search කරන්න ඔයාලට play store එකක් උනත් ගිහින් ගන්න පුළුවන්. ඔයා search කරන්න play store එකේ ගිහිලා Wombo කියලා search කරන්න. Wombo කියලා search කරන්න. ඔයාලා play store එකේ මේ application එක ගන්න පුළුවන්. නැත්නම් මම පහල description එකේ දාලා තියෙනවා ඔයා ඒක ගන්න පුළුවන්. මේ Wombo කියන මෙන්න මේ application එක තමයි ඔයා මේක download කරගන්න ඕන. මම download කරලා තින්නේ මේක එකපාර open කියන එක දෙනවා. අර මම මේ open කියනවා touch කරනවා මම මේ විදිහට. address menu එකේ interface එක තමයි ඔකට වෙන්නේ එතන. එතන අකුරු ටික ඔයාලා පේනවා ලියලා තියෙනවා. ඉතින් මේක පොඩ්ඩක් කරලා මෙන්න මේ විදිහට තමයි load වෙන්නේ. ඔයාලා මේක පොඩ්ඩක් කරලා ඉන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි load වෙන්නේ. Wombo කියලා උඩින් තියෙනවා. මෙතන යට තියෙනවා get started කියලා. ඔයා එක වරස් touch කරන්න ඕනේ. මම ඒක touch කරනවා. හරි යාළුවෝ. ඒක පාට ටච් කරම ඔයාගේ කැමරාව තමයි ඉස්සර ඕපන් වෙන්නේ. ඉස්සර මේ වාගේ මෙන්න මේකේ අනුව තමයි ඔයාලට මේක තියෙනවාද මේක කරන්න ඕන මොනවද කරන්න ඕන කියලා. ඔය ඒක අනුව කරන්න ඕන. ඔයාලට ඉස්සර ගැලරි එකෙන් ෆොටෝ එකක් ගන්න ඕන. මේ මෙන්න මේකට කියලා කැමති ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න ඕන. ඔයාලට මෙතනින් සෙල්ෆි එකකින් ගන්නත් පුළුවන් කැමරාවෙන් ගන්නත් පුළුවන්. මම මෙතන මගේ ගැලරි එකෙන් ගන්න මම මෙතන ගැලරි එකෙන් ගන්නවා. හරියයි මම මෙතන ගැලරි එකෙන් පොඩි ෆොටෝ එකක් තෝරගත්තා. මෙතන කැමති තරම් මේක crop කරගන්න පුළුවන්. අර වෙනත් crop කරගන්න select කරපුවම crop කරගන්න කියලා එනවා. ඔයාලට මෙතන මේ ඔක්කොම ඉවරලා මෙන්න මේ 33ත් ඔයාලට 33ක් වගේ rotate තියෙනවා rotate කරගන්න පුළුවන් ඔයාලට. මෙතන crop කියලා තියෙනවා මේක crop කරගන්න. හරියට මේක මෙන්න මේ විදිහට crop වෙනවා. මම මේක crop වුණා. ඊට පස්සේ මෙතන started කියලා තියෙන එක touch කරනවා මම. touch කරලා මෙන්න මේ වගේ interface එක තමයි ඔකට වෙන්නේ. ඒ වගේම මෙතන මේ ඊරි කැලි තුනක් වගේ තියෙනවා. ඒවා touch කරපුවාම ඔයාට මෙතන සින්දු ඔක්කොම ටික එනවා. ඔයාගේ top 10 එකට තියෙන ඔක්කොම සින්දු ටික මම මෙතන මගේ select කරගන්නවා බලන්න. හරියට මෙන්න මේකට touch කර මෙන්න මේ ඉරි තුන පොඩ්ඩක් touch කරපුවම top 10 all TikTok pop funny ගොඩක් ඒවා තියෙනවා. ඔයාට ඕන නම් මෙතනින් කැමති එක select කරගන්න පුළුවන්. music මම මෙතනින් මේක select කරගන්නවා top 10. top 10 එකට ගිහම මෙතන එක එක music තියෙනවා. ඔයාට ඕන එකක් පුළුවන්. මම එකක් තෝරගන්නවා. ඔයා කැමති මේකක් උඩ ටච් කරන්න. ටච් කළා මෙතන W අකුරක් ඔයාට ඇවිල්ලා තියෙන එකක් කොළ පාට. මම ඒවා ටච් කරනවා. ටච් කරාම පොඩ්ඩක් මේ ලෝඩ් වෙනවා. ඔයාට පේන්නේ නැති. ඉතින් ලෝඩ් වෙනවා. පොඩ්ඩක් කළා ඉන්න ඕනේ. හරියට ඔකට දකින්න ඇති කොහොමද ඒ විදිහට ෆොටෝ එකක් හරියට මියුසික් එකක් දාලා වීඩියෝ එකක් කරගන්න කියලා. ඔයා තමයි subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන all bell icon එක අනිවාර්යයෙන්ම click කරන්න. මේ වීඩියෝ බලන්න වගේ යාළුවන්ට share කරන්න. මාව subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. අපි ඊළඟ දවසේ ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්.